මං හෙට ලංකාවට එන්න ඉන්නේ. ඒක නිසා මං අද වැඩ කරේ නෑ. ඉතින් ඊට කලින් දවසේ මං අද හවස ජැටි එකට ආවා පොඩ්ඩක් සන්සෙට් එක බලන්න, ලස්සන වීඩියෝ එකක් දාන්න. හෙට උදේම මට සීප්ලේන් එක තියෙනවා මෙහෙන් රිසෝට් ටයිම් එකෙන් 6:32ට තියෙන්නේ. මාලේ ටයිම් එකෙන් නම් ඒක 5:32. සේම් ඩේ සීප්ලේන් එක, නෑ, සේම් ඩේ එකක් තමයි තියෙන්නේ. මොකද මං හෙටම එනවා ඉන්ටර්නැෂනල් ෆ්ලයිට් එකේ ලංකාවට. පොඩි හදිසියක් වෙලා. හරියටම දවස් 7කට 8කට වගේ තමයි එන්නේ. ඉතින් මාව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. මං මගේ ෆ්ලයිට් එක්ස්පීරියන්ස් එක, මගේ වින්ඩෝ විව් එක, මං ඒ හැමදේම දාන්න හදන්නේ ඔයගොල්ලන්ට. ලස්සන වීඩියෝස් මං අරගෙන එන්නම්. මාව සබ්ස්ක්‍රයිබ් කරලා, ලයික් කරලා, ෂෙයා කරන්න. ගිහිල්ලා එන්නම්. බයි. Thank you.